විශේෂයෙන් ඔය වැවිලි වගා කියලා ව්‍යාපෘති වලට ජනතාව යොමු කරවන ඒවා තියෙනවා. මේ දැන් උදාහරණයක් විදිහට ගත්තහම අපි පේනවා දැන් මේ මෑත කාලේ විශේෂයෙන් මේ වැවිලි හෝ භෝග ආශ්‍රිතව සිදු කරන ව්‍යාපාර කරනවා කියලා ඒවට අවශ්‍ය කරන ආයෝජනය කරන්න කියලා එක එක යෝජනා ක්‍රම ඉදිරිපත් කරනවා එක එක පළාත්වල. ඒතර ඒවා ඇත්ත වශයෙන් පළවෙනි කාරණය මේ වැවිලි වගේ දේවල් වලට ආයෝජනය කිරීම කියන එක කිසිම නියාමනයකට යටත් වෙන්නේ නැහැ. ජනතාව ඒකට මුදල් දැම්මොත් ඒ මුදල් ලැබුණ නැත්නම් ගිහිල්ලා පැමිණිලි කරන තැනකට නියාමනය නොවන ආයෝජන ක්‍රමයක් තමයි ඔය කියන ඔය දැනට පවතින්නේ. ඒක පළවෙනි කාරණය. දෙවෙනි කාරණය තමයි ඒ කියන්නේ මහ බැංකුවෙන් නියාමනය කරන්නේ වෙන කිසිම නියෝජිත නියාමන ආයතනයක් නෑ. එතකොට තමන් අවධානය ගන්න. අනිත් එක තමයි ඒකේ තියෙන අනිත් ප්‍රශ්නය තමයි මේ ඔයාලා අපි දකිනවා මේ ආයෝජන මුවාවෙන් නීති විරෝධී තැන්පත් එකතු කරන වගේ ක්‍රමවේදයක් තියෙනවා. ඒ තියෙන යම්කිසි ආයෝජන කියලා කිව්වාට මේක එතෙන්දි කල්පනා කරන්න ඕන ආයෝජන කරන පුද්ගලයා මේක අපි දකින ගොඩක් වෙලාවට අර කියනෝනේ මේ දෙනවා කියලා එක එක වගාවල් නයි මිරිස් වගා කරාම කියනවා, එක්ක වෙන මොකක් හරි භෝගයක් වගා කරාම මාසෙකට 30ක් 40ක් පොලියක් හම්බ වෙනවා කියලා කියනවා. දැන් එතකොට ඉතින් අර ආයෝජන කරන එක්කෙනා හිතලා බලන්න ඕන මේ නයි මිරිස් ඔය වගාවක් කරලා මාසෙට 30ක් විතර හරි 25ක් හරි 10ක් හරි ගන්න පුළුවන් නම් අවුරුද්දකට 120ක් 200ක් නේ. එහෙම ආයෝජන කරන්න පුළුවන් ඒ Tamanටම පුළුවන් එහෙම මුදලක් කරලා එහෙම ප්‍රායෝගික කරන්න පුළුවන් දෙයක් නම් ඒක මේක වෙන්නේ ඇත්ත වශයෙන්ම එහෙම උපයන්න බෑ ඒ වගේ වගා ව්‍යාපෘතියකින් ඔච්චර විශාල උපයන්න පුළුවන් නම් ඒක විශාල කර්මාන්තයක් වෙනවනේ. එහෙම වෙන්නේ නෑ. වෙන්නේ අර තව කාගෙන් හරි මුදල් එකතු කරගෙන අර මුලින් සල්ලි ගත්ත අයට ඒ වගේ දෙනවා. අවසානයේදී වෙන්නේ එක තැන ගියා මේ කඩා වැටිලා සල්ලි දීපු හැමෝටම මුදල් නැති වෙනවා. ඒක නිසා විශේෂයෙන් මෙතෙන්දී අපි කියන්න කැමති ජනතාවගේ අර මූල්‍ය සාක්ෂරතාවය කියන එක තව වැදගත්. හැමතිස්සෙම එතෙන්දී එක එක විදියට එනවා මේක ඔප්පු දෙනවා කියලා කියනවා, ශ්‍රී ලංකා ඉඩම් දෙනවා කියනවා. නමුත් ගිවිසුම් අත්සන් කරන ඒ මොනව කරත් මූල්‍ය වැදගත් ප්‍රශ්නය මේ මුදලක් ආයෝජනය කළ මාසෙකට මෙච්චර ප්‍රතිලාභයක් දෙන්න පුළුවන් ව්‍යාපාරය මොකද්ද? එහෙම ව්‍යාපාරයකින් ඔය පොඩි වගාවක් කරලා පුළුවන් දෙයක් කරන්න. ඒ ප්‍රශ්නේ ආයෝජකයේ ආයෝජනය කළ ඉල්ලනකොටම අහන්න ඕන. ඒ පිළිතුර ලැබෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම මේක පිරමිඩ් ආකාරයේ කාගෙන් හරි මුදල් අරන් ඒ පොලියක් ගෙවුවාම අවසානයේදී ඒ සියලු මුදල් නැති වෙන එක. ඒක නිසා තමයි ඒක වැදගත් ජනතාවගේ දැනුවත්කම. එතෙන්දී මං හිතන්නේ අපට ඒ සම්බන්ධ තොරතුරු ලැබුණාම අපි ඒ සම්බන්ධයෙන් පරීක්ෂණ කරනවා. දැනටම ඒ වැවිලි වගා ආශ්‍රිත ව්‍යාපාර සිදු කරන ආයතන පුද්ගලයන් 18ක් සම්බන්ධයෙන් විමර්ශන කටයුතු කරගෙන යමින් පවතිනවා. ඒතර ඒ ප්‍රතිඵල පදනම් කරගනිමින් අපේ මුදල් ව්‍යාපාර පනත තියෙනවා නැවත ගෙවීමේ පොරොන්දුව මත මුදල් ලබා ගැනීම 2011 42 දරන මුදල් ව්‍යාපාර පනත අනුව නීති විරෝධී තැන්පතු ලබා ගැනීමක් වෙන්න පුළුවන්. එහෙම තැන්පතු ලැබීම වගේ ඒක මේක මුවාවෙන් නීති විරෝධී තැන්පතු ලබා ගැනීම කියන එක පෙනුනොත් අනිවාර්යයෙන්ම දැනටම 18ක් සම්බන්ධයෙන් පරීක්ෂණ කරගෙන යනවා. ඉදිරියේදී නීතිමය ක්‍රියාමාර්ග ගන්න බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව දැනටමත් උත්සාහය මේ අපි අර පබ්ලිෂ් කරනවනේ පිරමිඩ් ආකාර සම්බන්ධයෙන් උදාහරණ ඒක දැන් යම්කිසි ආකාරයක වෙනසක් තියෙනවා. ආයතන රාශියක් නීති ක්‍රියාමාර්ග අරගෙන නඩු දාලා ඒ ක්‍රියාවලිය යෙදෙනවා..